ඒ දුන්නේ කියන එකට ඇති වෙන ගැටීමක් නෙමෙයි. ඒක මාන්නේ එලිදරව්වක්. මාන්නේ ප්‍රකාශ වීම. ඒක මාන්නේ තමයි එයා ප්‍රකාශ කරන්නේ. මට මූලාසනේ ඕනේ නම් ඒ මූලාසනයට අදාළ සුදුසුකම හදන්න ඕනේද? එහෙම නැත්නම් මට මූලාසනේ දෙන්න කියලා උද්ඝෝෂණ කරන්න ඕනේද? මූලාසනයට අදාළ සුදුසුකම හදන්න ඕනේ. ඒ දැනුම නැහැ ගොඩක් අයට. මම දියසෙන් කුමාරයා. මම දුටුගැම් රජුරෝ. මම තමයි රාවණා නැවත ඉපදිලා ඉන්නේ. මම අජාසත් රජුරෝගේ ඊළඟ භවයේ. ඒ හින්දා මට රට බාර දෙන්න, මට මේක දෙන්න, මාව අරන් ගිහලා මානායකාන්තරන්ට හඳුන්වලා දෙන්න කියලා මිනිස්සු යටිගිරියෙන් කැක් ගන්නවා. දුටුගැම් රජුරෝ මානායකාන්තරන්ට කියලා මම දුටුගැම් කියලා හඳුන්වලා දෙන්න කියලා කියයිද? එයා කඩුව හිනේ ගාලා මේ ඊට ගත්තාම මුළු නගරෙම මිනිස්සු දන්නවා මේ රජතුමා කියලා වල්ලා. රජතුමාට ඉන්ට්‍රොඩක්ෂන් ඕනේ නැහැ. යමක් දියරයක් තියෙනවා. ඒ දියරේ මොකද්ද කියලා අඳුර ගන්න බෑ. බය වෙන්න එපා. ඒක වතුර කියලා අපි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න ඕනේ. ඇඳින්වීමක් කරන්න ඕනේ. මේක වතුර බය වෙන්න එපා කියන ඇඳින්වීම අපි දෙන්න ඕනේ මිනිස්සුන්ට. දියැලෙන් වතුර ගලනවා. මේක වතුර බය වෙන්න එපා, කලබල වෙන්න එපා. කට්ටිය මේක වතුර කියලා මනුස්සය කෑ ගන්නවා. ඒ මනුස්සය මුල් ඒරියාවට ගිහලා අරන් ගිහලා ඇඩ්මිට් කරන්නේ නැද්ද? ඇයි ඒ? වතුර කියන එක දන්නවා නම් ඒකට ඉන්ට්‍රොඩක්ෂන් අවශ්‍ය නැහැ. ඉන්ට්‍රොඩ්‍යුස් කරන්න අවශ්‍ය නැහැ. ඇඳින්වීමක් අවශ්‍ය නැහැ. මම සිල්වත් කියලා මම දන්නවා නම් මම සිල්වත් කියන ඇඳින්වීම මට අවශ්‍ය නැහැ. ඔබ වහන්සේ මේ විකාර දකින්නද? සල්ලි අල්ලන්නද ඔබ වහන්සේ? ඉන්දලා හිටලා අල්ලනවා. ඒකනේ බලන්නකෝ අපි වගේ ඉන්න එපා. දලන් පස්සේ කනවද? මේ ගෑස්ටික් ඉඳ පොඩ්ඩක් ගන්නවා. ඒකනේ බලන්නකෝ කිසිම සීලයක් නැහනේ. එහෙම කියන්නේ තමන් සිල්වත් ඉඳන්නේ. තමන් සිල්වත් නම් සිල්වත් භාවයට ඇඳින්වීමක් අවශ්‍යද? අඳුන්වන්නේ ඇයි? ඉල්ලන්නේ ඇයි? ඒ සුදුසුකම නැති නිසා. මම තමාරුවෙන් තමයි රකින්නේ. එයාට තියෙන්නේ එයා සිල්වත් කියන ප්‍රශ්නේ නෙමෙයි. හැමෝම කනවා මට කෑම හම්බෙන්නේ නැහැ. ඒ දුකේ කියන්නේ. හැමෝම සල්ලි අරගෙන කඩේ යනවා, පොලේ යනවා, බස් වල යනවා. මට නිදාත නැහැ. මං ඉර වෙලා. මම සිල්වත් කියලා මිනිස්සු හිතලා මට මොකවත් සල්ලි දෙන්නේ නැහැ. පූජා කරන්න. ඒක නෑ, ලැබෙන්නේ නෑ. ඒ නිදාස නෑ. ඒ මානසිකත්වය මට මුක්ති විඳින අවස්ථාව නෑ. ඒ දුක තියෙන්නේ. ගණිකාවට කැත විදිහට නින්දාපාස කරනවා කියන්නේ එයාව ස්පර්ශ කරන්න මට අවස්ථාව ලැබිලා නෑ. එයාගේ ඇසුර ලැබිලා නෑ. ඒ දුකයි කියන්නේ. ඒකටයි බන්නේ නැත්නම් ගණිකාවටයි බන්නේ. ඉතින් එයාගේ ජීවිතය යාට ඕන විදිහට ජීවිතන ප්‍රශ්න නැහැ. එයා අපට කරදර කළේ නැහැ. අපි දැක්කම අනේ ස්වාමීන් වහන්සේ කියලා පාඩු යනවනේ. අපි බැරගෙන යන්න උත්සාහ කළේ නැහැ. ඉතින් මොකක්ද තියෙන ප්‍රශ්නේ? ඇයි නිකන් ඉන්න මොනසුල බයින්නේ? එයාගේ බලාපොරොත්තු ඉෂ්ට වෙන්නේ නැහැ. ඒ දරාට බයින්නේ ගණිකාවට. තමන් යමක් බලාපොරොත්තු වෙලා ඒක ලැබෙන්නේ නැත්තම් උන්ට තේරුම් ගන්න ඕන එකක් තමයි ඒක ලබන්න තාම විශ්වයේ මං සුදුසුයි කියන තීරණයට ඇවිල්ලා නැහැ. මම ඒ කියන නිලයට ඒ කියන වගකීමට සුදුසුයි කියලා මේ පංච භූත තාම පිළිහරන්නේ නැහැ. ඇයි පිළිහරන්නේ නැත්තේ? මොනවද තින අඩුව? මාන්නේ ටිකක් තියෙනවා. අදනවා මාන්නේ. උඩඟුකම ටිකක් තියෙනවා. අදනවා උඩඟුකම. කලබල සංවර වෙනවා. විනයගරුක වෙනවා. සිල්වත් වෙනවා. තව මොනවද ඕනේ? නායකත්වයේ පෞරුෂත්වය න ะ. පෞරුෂත්වය ගොඩ නගනවා. පංචභූත පිළිගන්නවා. අනාගත නායකයා මෙයා කියලා. විශ්වය අනුමත කරනවා. දැන් නායකත්වයේ විශ්වයෙන් නිර්මාණය වෙන්නේ නැද්ද? සියලු සත්වයේ නායකත්වයේ තියලා එයාගේ අවවාද අනුශාසනාවලට අනුව ජීවත් වෙන්න ක්‍රියාත්මක වෙන්න තීරණය කරන්නේ නැද්ද? තමන් බලාපොරොත්තු වෙන දේ ලැබුණ නැති එකට ගැටෙනවා. ලැබුණ නැත්තේ තමන් සුදුසු නිසා කියන එක කවදාවත් පිළිගන්නේ නැහැ.
තමන් ප්‍රාර්ථනා කරන බලාපොරොත්තු වෙන දේ ලැබෙන්නේ නැත්තේ ඒක ලබන්න තරම් තාම මම සුදුසුයි කියන තීරණය විශ්වය ආරන්නේ. කෙනෙක් ඉර්ධියක් වඩනවා. ඉර්ධිය වැඩෙන්නෙම නැහැ. මගේ ගෝලයෙකුත් හිටියා. මට හරියට කලකිරුණා ඒ ගෝලයා. ශ්‍රී කියලා මම කතා කරන්නේ යට. නවලා බලනවා මිනිස්සු දිහා. අනිත් තාපසෙන් නවලා බලනවා. ඊට පස්සේ කතා කරලා මොකද නිරියව වල ලොකු වෙනසක් තියෙන්නේ. තාපසෙට ගැලපෙන්නේ. කොච්චර වැඩුවත් ඉතින් ඔක වැඩෙන්නේ නැහනේ. අවුරුදු 20ක් විතර ඇති. තායෙන්න ඉඳගත්තේ. මගේ ආසනේ ළඟ බිම වාඩි කළ ඔළුව අත දාලා විනාඩි 5ක් විතර ඔළුව අත ගෑවා. අනිත් ඇට ලොකු ප්‍රශ්නයක්. ආචාර්යයන් වහන්සේ මේ විදිහට ඇසිරෙන්නේ නැහැ. මේ විදිහට ඇසිරෙන්නේ නැහැ. සෙනෙහස පහන්නේ නැහැ. බැඳීමක් නඩත්තු කරන්නේ නැහැ. ඇයි මගේ ඔළුව අත ගන්නන්නේ? විනාඩි 5ක් විතර ඔළුව අත ගාවා. නෑ පුතේ. තේජෝ ධාතුවේ හනුව ගැන සෙල්සියස් 20ට භ්‍රමණය වුණොත් 40ට භ්‍රමණය වුණොත් 60ට භ්‍රමණය වුණොත් 80ට භ්‍රමණය වුණොත් 100ට භ්‍රමණය වුණොත් 120ට භ්‍රමණය වුණොත් 40ට භ්‍රමණය වුණොත් 160ට භ්‍රමණය වුණොත් 180ට භ්‍රමණය වුණොත් 200ට භ්‍රමණය වුණොත් ඒ තේජෝ ධාතුවෙන් එළියට එන තරංගයේ ධාරිතාව වෙන වෙනම කියලා දුන්නොත් ඒ ධාරිතාව කරනකොටගෙන වායුගෝලයේ ඇතිවෙන රස්නය පීඩනය වෙන වෙනම තේරුම් කරලා දුන්නොත් සන්තෝෂ වෙනවා. අනේ ස්වාමීන් වහන්සේ හරි සන්තෝෂ වෙනවා. ඔක්කොම කියලා දෙන්න. අත් දෙක අතුල්ලනකොට අත රත් වෙනවා. ඝන අන්ධකාරයේ අතේ රේඛාවල් වෙනම පේනවා. ඇයි රස්නේ? ඒ රස්නෙට ආලෝකයක් ඇති වෙනවා. මේ කයෙත් සෛල භ්‍රමණය වුණොත් ආලෝක ධාතුවක් නිර්මාණය වෙනවා. ඕනම වස්තුවක අනුභ්‍රමණය වුණොත් ඒකට ආලෝකයක් ඇති වෙනවා. ඒ තරංගය නිසා, ඒ ආලෝකය නිසා කරවලෙදී ඒ වස්තුව හඳුනා ගැනීමේ, දැක ගැනීමේ අවස්ථාව අපිට ලැබෙනවා. ඇස්වල ෆ්‍රීකවන්සි එකත් සාමාන්‍ය මිනිසෙකුගේ ෆ්‍රීකවන්සියට වඩා වෙනස් වුණොත් සාමාන්‍ය මිනිසුන්ගේ ඇස්වලට පේන්නේ නැති දේවල්, පියවි ඇසට පේන්නේ නැති දේවල් දකින්න පුළුවන් හැකියාව ලැබෙනවා. නයිට් විෂන් වෙනවා. පුංචි ආලෝකවල ඝන අන්ධකාරයේ වායුව තියෙනවා, අණු තියෙනවා, අනුභ්‍රමණය වෙනවා. ටෙම්පරේචර් එක මයිනස් වල හරි තියෙනවා. ඒකට සාපේක්ෂව ආලෝකයක් තියෙනවා. ඒ ආලෝකයෙන් ඒ රූප පේනවා. මේ ටික ඔක්කොම දැන් කියලා දුන්නාම මම පුතා උඩ ගොඩාක් සීතලයිනේ. උඩට ගිහිල්ලා -45ට 50ට අතර ගිහිල්ලා ඉන්නවා කියලා. තේජෝ ධාතුව ගැන A to Z දන්නවා. පරතෙටම දන්නවා. හැම අණුවකම තේජෝ නිර්මාණය වෙන විද්‍යාව දන්නවා. ප්‍රතිඵලයක් තියනවාද? ඔළුව කනවා. අනේ අයිපතේ දැනුමක් විතරයි නේද? තේජෝ පිළිබඳව පරිපූර්ණ දැනුමක් තියෙනවා. හැබැයි තේජෝ ධාතුවේ තියෙන උණුසුම දැන් අවශ්‍යයි කයට. හැබැයි උණුසුම හම්බෙන්නේ නැහනේ. ඇයි තියෙන්නේ? දැනුමනේ. Taman සන්තකේ තියෙන්නේ තේජෝව පිළිබඳව දැනුමක් පමණයි. හැබැයි තේජෝ වල තියෙන රස්නේ අවශ්‍යතාවය තියෙනවා. රස්නේ කවදාකවත් ලැබෙන්නේ නැහැ. හැබැයි ඒක දේශනා කරපු ගුරුවරයා දැනුමෙන් එහාට ගිහිල්ලා, අවබෝධයෙන් එහාට ගිහිල්ලා, ප්‍රත්‍යක්ෂයෙන් එහාට ගිහිල්ලා තේජෝ බවට පත් වෙන්න පුළුවන් හැකියාව තියෙන කෙනෙක්. එයාට තේජෝ පිළිබඳ දැනුමක් නෙමෙයි තියෙන්නේ. තේජෝ වල තියෙන රස්නය ලබන්න පුළුවන් හැකියාවයි තියෙන්නේ. එතකොට තේජෝ ධාතුවට සම්වැදුනාම සීතල අයින් වෙලා ඇඟ රත් වෙලා කය සෙල්සියස් 38යි 38 හරියටම ඉන්න වෙනවා. එයාට රස්නේ දැනෙන්නේ නැහැ. එයා මේ මහා සීතලේ මූණ ඔක්කොම ඇයි බැමේටම සුදු පාට. ඔක්කොම හිම වැටිලා. ඒත් එයා දේශනා කරනවා. hina වෙනවා. වෙවුලන්නේ තල්ල ගඩ ගාලා එල්ලෙන්නේ කකුල් වෙවුලන්නේ සීතල දැනෙන්නෙම නැහැ. සිවුරේ තැමතනම තැවිරිලා සුදු පාට නේද? කතා කරනවා. සන්තෝෂයෙන් වැඩ සිටිනවා. ඇයි ඒ? එයා තේජෝ වලට සමවැදිලා. තේජෝ බවට පත් වෙන කෙනායි. තේජෝ ගැන දැනගන්න කෙනායි ආසයි පොළොවයි වාගේ.
ඉරදිය ගැන ගුරුත්වය ගැන අසාමාන්‍ය විතර දන්නවා. හැබැයි ඒක බවට පත් වෙලා නැහැ. ඒ නිසා තව අවුරුදු 100ක් ඇදුවත් ඔක වැඩෙන්නේ නැහැ. ගුරුත්වය කියන්නේ මොකක්ද කියන එක දැනගන්න උත්සාහ කරන්න එපා. ගුරුත්වය බවට පත් වෙන්න උත්සාහ කරන්න. තේජෝ ධාතුව මොකක්ද කියන එක ඉගෙන ගන්න උත්සාහ කරන්න එපා. මතක තියාගන්න උත්සාහ කරන්න එපා. දැනගන්න උත්සාහ කරන්න එපා. පොත්පත් වලින් කරුණු එකතු කරලා අධ්‍යාපනයක් ලබන්න උත්සාහ කරන්න එපා. තේජෝ ධාතුව බවට පත් වෙන්න උත්සාහ කරන්න. එදා තමයි සිජ පුත්‍රා තේරුම් ගත්තේ ඇයෙන්නේ මොනවද, තේරෙන්නේ මොනවද, අවබෝධ වෙන්නේ මොනවද, ප්‍රත්‍යක්ෂ වෙන්නේ මොනවද, ඒක බවට පත් වෙනවා කියන්නේ මොනවද කියන එක. මම ඉල්ලන දේ මට ලැබෙන්නේ නැහැ නෙමෙයි. ඒක ලබන්න මම තාම සුදුසු වෙලා නැහැ. මම එකපාරට පාන්දර 3 නැගිටලා කියනවා විශ්වයට කතා කරලා සියලු සත්වයෝ සසර නිදාස් කිරීමේ ඒ මහා සුදුසුකම, ඒ මූල බීජය, ඒ බුද්ධ ධාතුව බවට මාව පත් කරන්න කියලා ඉල්ලීමක් කරනවා. විශ්වය ආනවා ළඟ ඉන්න හාමුදුරුවොත් එක්ක නිතරම බැන ගන්නවා, ගැටෙනවා. ඔබ වහන්සේට එක මිනිසෙක් එක්ක සමගින් ඉන්න බෑනේ. කෝටි 800ක් එක්ක ඔබ වහන්සේ කොහොමද බත් කාලා ඉන්නේ? ඒ කතා කරන්නකො ඔබ වහන්සේ. ඊට පස්සේ බලමු. නැවත හම්බෙන්න ආයි බලමු. ආරවටේ මට එක මිනිසෙක් එක්ක සමගින් ඉන්න හදනවා ඒක. ඔක්කොම ටික හදලා බව ලක්ෂ 200ක් විතර හදලා දැන් ඕන මිනිසෙක් එක්ක සමගින් ඉන්න පුළුවන්, එකමුත ඉන්න පුළුවන්, බත් කාලා ඉන්න පුළුවන්. දුස්සීල අයත් එක්ක එකතු වෙලා වාඩිලා බත් කනවා. සිල්වත් අයත් එක්කත් වාඩිලා බත් කනවා. හැම එකම ඉන්නවා. ඕනම පරිසරයක ඉන්න පුළුවන්. ගණිකාවොත් ඉන්නවා. හොඳ මිනිස්සුත් ඉන්නවා. කිසිම කෙනෙකුට වචනයක් කියන්න සමගියෙන් ඉන්නවා. මට සියලු සත්‍යෝ සසර නිදාස් කිරීමේ මූල බීජය බවට මා පුදුම බැඳීම්නේ තියෙන්නේ මිනිස්සුත් එක්ක. ඒ බැඳීම එක කොහොමද සසර නිදාස් කරන්නේ? මිනිස්සුත් එක්ක බැඳුනම මේ මිනිස්සු ඉපදෙනවනේ. ගැලවෙන්නේ කොහොමද? නෙළුම් කොලේ උඩ තියෙන වතුර වගේ ඇලෙන්නේ නැතුව ගැටෙන්නේ නැතුව උපේක්ඛාව පුරුදු කරලා ඉන්න පස්සේ කතා කරමු. මාර වැඩි. ආය හදමු. සාරාංශක කල්ප ලක්ෂයක් ගියාලු. සේරම ටික අදලා අවිල්ලා බෝගායට වාඩිලා කිව්වලු අම්මත් අතරියා, තාත්තත් අතරියා, බිරිඳත් අතරියා, අලුතෙන් ඉපදු රාහුලයත් අතරියා, රම්‍ය සුභා අතරියා, ඊළඟ රජකමත් අතරියා. දැන් මොකක්ද තියෙන ප්‍රශ්නේ? මොකද ප්‍රශ්න නැහැ. මුළු විශ්වයම සසර නිදාස් කිරීමේ හැකියාව, ඒ සුදුසුකම ඔබට තියෙනවා. බය වෙන්න එපා. මේ බව බුදු වෙනවා. ඒකාන්ත වශයෙන් බුදු වෙනවා. බය වෙන්න එපා. විශ්වය අපි ඒ පරිසරය හදනවා. පංචභූත වලින් අවබෝධය නිර්මාණය කරනවා. ඔබට පේන ඒ නාම රූප වලින්, ශබ්ද වලින්, වර්ණ වලින්, ගන්ධ වලින්, ස්පර්ශ වලින් අපි අවබෝධය දෙනවා. බය වෙන්න එපා. මේ බව බුදු වෙනවා. එලිජිබල්. ඔබ සුදුසුයි. ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙට වෙසක් පොදින පහළ වෙනවා, නිර්මාණය වෙනවා විශ්වය තුලින්. බුදුරජාණන් වහන්සේ රුවන් සක්මලෙන් බයිනකොට වස්වසලා දිව්‍ය ලෝකේ වස් ඉවර කරලා රුවන් සක්මලෙන් වඩිනවා බුදුරජාණන් වහන්සේ. ලක්ෂ ගණන් මිනිස්සු බුද්ධත්වයේ ප්‍රාර්ථනා කළාලු. සුක්කම කෑග මමත් බුදු වෙනවා කියලාලු. සිටුවරයක් කෑ ගන්නවලු. සිටුවරයා කරත්තේ පැදෙන ආපු ඒ අස්සරෝගිකයක් කෑ ගන්නවලු. මමත් බුදු වෙනවා. මේ විදිහට මටත් යන්න ඕනේ කියලාලු. බුදුරජාණන් වහන්සේ එතනින් බැලලා වෙලා කියනවලු මෙන්න මෙයා තමයි මට පස්සේ බුදු වෙන්න ඉන්නේ. මේ උත්තමයා. මෙයා තමයි ඊළඟට බුදු වෙන්න ඉන්නේ. මිනිස්සු ඔක්කොම විස්මයටපත් වෙනවා. එක්කෙනෙකුට විතරයි නියත කරන දෙන්නේ. ඒතර අනිත්‍යගේ ප්‍රාර්ථනා බොල් ඒව සාර්ථක නැහැ. ගී කොල්ලෙක් ඇවිල්ලා ස්වාමීන් වහන්සේ මම තව මාස 3කින් බඳින්න යනවා. ඉතින් මේ ගෙදරිනුත් බල කරනවා, පෙම්බතියත් වාබනවා කියලා කියනවා. මට වෙන්න කරන්න දෙයක්වත් නැහැ. ඉතින් හෝල් එකටත් ඇඩ්වාන්ස් ගෙවලා ලක්ෂ 10ක් ණයට අරගෙන ලෝන් එකක් දාලා හැමදේම සූදානම් කරලා තියෙන්නේ. ස්වාමීන් වහන්සේ මට මාන වෙන්න තමයි හිතුනේ. නමුත් දැන් කරන්න දෙයක් නැහැ, බඳින්න වෙනවා. බඳින්න පුතේ. හැබැයි බිරිඳකට ස්වාමි පුරුෂයෙක් විදියට ඉන්නවට සුදුසුකම් තියනවාද? ස්වාමි පුරුෂයා තියෙන ක්වොලිටිය තියනවාද? ඔයාට හම්බෙන දරුවට තාත්තා කෙනෙක් විදියට ඉන්න තාත්තා කියන ක්වොලිටිය තියනවාද? රටේ පුරවැසියෙක් විදියට වාසය කරන්න ඔයාට ක්වොලිටිය තියනවාද? කුටුම්බයක
පවුලක මූලිකත්වය අරගෙන ඒ අයගේ වගකීම් අරගෙන ඔරබොරු වංචාවලින් තොර වෙලා කපටිකම් මොකවත් කරන්නේ නැතුව විශ්වාසවන්තව ඒකේ මූලිකත්වය දරාගෙන යන්න සුදුසුකම් තියෙනවද? මෙන්න මේ ටික තියෙනවා නම් බඳින්න කියලා කිව්වා. ඒ ටික නැත්තම් කරන්න මෙපා. වැරදෙනවා. මාසයක් ගියේ නෑ. කතා කරලා කිව්වා පවුල් ජීවිතය හරි අවුල් සාරි ගැටලු සාගතයි. සුදුසුකම් නෑ. සුදුසුකම් නැති කෙනෙකුට නුසුදුසු නිලයේ දුන්නාම වරද්දා ගන්න එක තමයි කරන්නේ. එයා දන්නේ වරද්දා ගන්න විතරනේ. ජීවිත ආසාව අත්හැරෙන්නේ නැතුව ගුරුත්වය ගැන කතාවත් කරන්නේ. පළවෙනිම ස්ටෙප් එක තමයි එයාගේ සත්ත්ව ස්වභාවය, සක්කාය දිට්ඨිය ගැලවෙන්න ඕනේ. උඩට ගිහලා බිම් බලනකොට බය තුන වෙවුලන්න ගත්තා. කකුල් වෙවුලනවා. දනිත ගිඩි ගිඩි ගාලා වෙවුලනවා. ඉනි මං කියලා බස්සන්නේ ලනු දාලා බස්සන්නේ මේ මනුස්සයා. කඩායනට උර අල්ලන්නේ කවුද? ජීවිත ආසාවත් අරින්න ඕනේ. මේ කය මම නෙමෙයි. මේ කය විශ්ව ධර්මතාවය. මේක පෘථිවිය බවට පත් වෙන්න ඕනේ. පෘථිවියත් අවකාශේ පාවෙනවා, මමත් අවකාශේ පාවෙනවා. දෙකම එකයි. වැටුණා ප්‍රශ්නයක් නැහැ. වැටෙන්න දියාවකුත් නැහැ. වැටුණා මොකක්ද වෙන්නේ නැහැ. උඩ ඉඳලා බලනකොට පොඩියට පේනවා. එච්චරයි යාට පේන්නේ වෙන මොකක්ද පේන්නේ නැහැ. මෙච්චර උස වැටුණොත් පොඩියට පේනවා. පාත් වුණාම ලොකුවට පේනවා. එතනින් යාට අදහසක් නැහැ. බය නැහැ. ආට් බීට් එක වෙනස් වෙන්නේ නැහැ. අදහසක් නැහැ. යනකොට බිත්තියකට වදින්න යනකොට බිත්තියට වදිනකොට ඔළුව පැලෙයි කියලා බය වෙන්නේ නැහැ. එයා දන්නවා ඒකත් අණු මේකත් අණු. අණුවල භ්‍රමණ වේගය ඒකේ ඝනත්වය තීරණය කරලා තිනවා. ඊට වඩා අණුවල භ්‍රමණ වේගය අඩු වුණොත් ඒ අණු ඇතුළට මේ අණු යනවා. රෙදි වලට වතුර දැම්මාම රෙදි වතුර ඇතුළට යන්නේ නැහැ. වතුරයි රෙදි ඇතුළට යන්නේ. තනි ඉලෙක්ට්‍රෝන එකනේ. ඒ මිනිස්සර රෙදි අස්සට ගිහිල්ලා රෙදි ඇතුළට යනවා. පාන් ගෙඩිය වතුරට බුවාම පාන් ගෙඩිය වතුර ඇතුළට යන්නේ නැහැ. වතුර පාන් ඇතුළට යනවා. මේ විද්‍යාවේ තාපසය දන්න බිත්තියට වදිනකොට අණුවල භ්‍රමණ වේගය ටක් ගාලා අඩු කරලා මයිනස් කරනවා. කරපු ගමන් අර බිත්තියට වැදිලා මේ අණු ටික බිත්තිය ඇතුලෙන් ගිහිල්ලා එයා පැත්තෙන් ගිහිල්ලා ආයෙ ඝන වෙලා කය ඇදිලා අනිත් පැත්තෙන් එනවා. ප්ලැනට් එකට මේන් වැදුනා අනිත් පැත්තෙන් ගියා. මොකවත් උන්නේ වෙන්නේ නැහැ. අපි පුටුවට අත තිබ්බාම අපේ අත යන්නේ නැහැ. ඇයි ඒ? මේ පුටුවේ තියෙන මේසේ තියෙන අණුවල භ්‍රමණ වේගය ඒකේ ඝනත්වය තීරණය කරලා තිනවා. ඊට වඩා සෑහළු වෙන්න මම දක්ෂ නැහැ. එන තිබ්බාම එතනින් යට යන්නේ නැහැ. තදයි. හැබැයි ඕම ඉත තියලා සෑහළු කරලා මීට වඩා මේ අණුවල ඝනත්වය අඩු වෙච්ච ගම බග්ගල ලිය කඩන්න ඇතුළට එනවා අත ඇතුලේ. තරංගය බවට පත් වෙන්න ඕනේ. ස්කන්ධයක් වේගයක් බවට පත් වෙන්න පුළුවන්. හැබැයි ස්කන්ධයක් ශක්තියක් බවට පත් වෙන්න ඕනේ. ඒ ශක්තිය තරංගයක් බවට පත් වෙන්න ඕනේ. තරංගයට වීදුරු, යකඩ, බිත්ති, ගස්, කොළන්, ගල්, පර්වත මොකවත් අදාළ නැහැ. ගියා. ඉතින් මේ විද්‍යාව දැනගත්තට මදි. ඒක බවට පත් වෙන්න ඕනේ. හුස්ම රැල්ල ගැන අපි මෙච්චර කතා කරනවා, ආනාපාන ගැන මෙච්චර කතා කරනවා. වඩන ක්‍රමයකයි කතා කරනවද අපි? දැන් මෙච්චර කියනකොට මිනිස්සුත් හිතනවානේ මෙච්චර දේවල් දන්න කෙනා ඇයි මේක වඩන ක්‍රමය කියලා දෙන්නේ. හුස්ම රැල්ල මිනිස්සු හිතාගෙන ඉන්නේ වායුගෝලේ තියෙන ඔක්සිජන් වෙන නයිට්‍රජන් කාබන් ඩයොක්සයිඩ් කියලා. තාපසය ළඟ ගිහලා ඇහුවාන් පස්සේ තාපසය දෙන වෙන ලිස්ට් එකක්. මෙච්චර දේවල් තියෙනවා මේ වායුගෝලේ. හුස්ම කියන්නේ මොනවද? කය ප්‍රාණ ශක්තිය. වැඩි වුණොත් පොඩි ළමයි වැඩි වුණාන් පස්සේ දඟලන්නේ එක ඉරියව්වක ඉන්නේ නැහනේ. මේ මනුස්සයාගේ දඟලිල්ල වැඩි වෙනවනේ. කවුද වගේ කියන්නේ ඒකට? ප්‍රාණය ඒක රාශි වුණාම අංශක 23ම අර කැලයිනේ.
ඒ නිසා වොට් 20ක කරන්ට් එකක් හදන්න පුළුවන් එයාට. කයේ කරන්ට් එක තියෙනවා. චුම්බකත්වය වැඩි වෙනවා. කරන්ට් එක වැඩි. ෂෝට් සර්කිට් වෙන්න බැරිද? ස්නායු ෂෝට් වෙන්න බැරිද? මානසික විකෘති ඇති වෙන්න බැරිද? පුළුවන්. ආශ්වාසයේ තියෙන ප්‍රාණය ඇත්ත දෙදක් නාරත් එක්ක ඩිරෙක්ට් සම්බන්ධයි, කෙලින් සම්බන්ධයි. හැම ස්නායුවත් එක්ක කෙලින්ම සම්බන්ධයි. ප්‍රාණය මොළයත් එක්ක කෙලින්ම සම්බන්ධයි. ප්‍රාණය වැඩිවීම නිසා ඇති වෙන ආපදා ලයිස්තුව දුන්නේ නැහනේ. ඒවට වා කියන්නේ කවුද? මේම කරන්න කියලා කිව්වා මිනිස්සු කරන්න පටන් ගනි. වගකීම ගන්නේ කවුද? ආබාධිත වැඩි වෙනවනේ. ගැටලු සාගත තත්ත්වයන් නැති කර ගන්නවනේ. ඒව විසඳන්නේ කවුද? ඒවට විසඳුම් කොයිද තියෙන්නේ? ගුරුවරයෙක් ළඟට ගිහිල්ලා දෑත් වට්ටියක් දීලා බැඳලා ශිෂ්‍යභාවය ඉල්ලන්න ඕනේ. ගුරුවරයා ශිෂ්‍යභාවය දීලා අවුරුදු 10ක් විතර ළඟ තියාගෙන එයා නියතමානී ශිෂ්‍යයෙක් විදියට ගුරුවරයාට උපස්ථාන කරගෙන ක්‍රමානුකූල අධ්‍යයනය කරන්න ඕනේ. ඒක අවබෝධ කරපු ගුරුවරයා එයාගේ සුදුසුකම් බලලා ක්‍රමානුකූලව එයාට අවබෝධයත් එක්ක ප්‍රායෝගික පුහුණුවක් දීලා එයාව ඒක බවට පොඩ වෙනස් කරගෙන එනවා. ගුරුවරයෙක් ළඟ ඉඳලා වඩන්න ඕනේ. පොත් සිටියට ගිහලා බඩු ගන්නවා වගේ නෙමෙයි මේ කමටහන් ගන්නවා කියන එක. එහෙම ගත්ත කවුරුත් සාර්ථක නැහැ. YouTube බලලා භාවනා කරුවොත් අවුල් වෙනවා. අන්තර්ජාලයේ ආටිකල් කියවලා භාවනා කරුවොත් අවුල් වෙනවා. ඇයි ඒගොල්ලෝ දාලා ඇති මේම කරන්න අරම කරන්න කියලා. හැබැයි එහෙම කරුවාට පස්සේ ප්‍රශ්න වලට උත්තර ඒගොල්ලෝ දන්නෙත් නැහැ. ප්‍රාණයත් එක්ක සෙල්ලම් කරන්නේ අපි. ආස්වාස ප්‍රාස්වාසය යනු කයේ ප්‍රාණය. පනත් එක්ක සෙල්ලම් කරනවා කියන්නේ අවදානම කොච්චරද? ජීවිත අවදානම. ලයිෆ් රිස්ක් එකක්. බ්‍රීතිං එක්සර්සයිස් කියන්නේ ලයිෆ් රිස්ක් එකක්. එයා ප්‍රාණයත් එක්ක ගනුදෙනු කරන්නේ. ප්‍රාණය අඩු වුණොත් වෙන දේ අපි දන්නවා. වැඩි වුණොත් විසඳුම් කොයිද තියෙන්නේ? දන්න කෙනෙක් ළඟ ඉන්න ඕනේ නියුට්‍රලයිස් කරන්න. එයා තමයි දන්නේ. මේක කන්ට්‍රෝල් කරන්නේ කොහොමද? පැක් කරන්නේ කොහොමද? ඒක වෙන දෙයකට ඉන්වෙස්ට් කරන්නේ කොහොමද? මොනවද මේ අවස්ථාවේදී ගන්න ඕනේ සුදුසු විසඳුම? එයා තමයි දන්නේ. ඒ නිසා වඩන ක්‍රමය ඉගෙන ගන්න නම් ඒ සියලුම දෙනා සුදුසු ගුරුවරයෙක් හොයාගෙන ගිහිල්ලා ගුරුවරයෙක්ගේ සරණාගතයෙක් වෙන්න ඕනේ. ආචාර්ය සරණ යන්න ඕනේ. ඒකේ වැදගත්කම අපි කියනවා. ඒක වටිනාකම අපි කියනවා. ඒකේ තියෙන විද්‍යාවත් ඒ දැනුම දෙනවා අපි. ප්‍රායෝගිකව කරන්න ගුරුවරයෙක් ළඟට යන්න ඕනේ ඒගොල්ලෝ. ලෝකේ ගොඩාක් ගුරුවරු ඉන්නවා. ඒක අවබෝධ කරපු. ඒ ගුරුවරයෙක් ළඟට ගිහිල්ලා ඒක කරන්න ඕනේ. පැනඩෝල් බිව්වොත් උණ අඩු වෙයි. කොපෙට්ටියක් අරන් බීලා බලන්නකෝ. එතකොට පාන්ත කුල දෙන්නේ වෙන්නේ. ડોක්ටර් කෙනෙක් ළඟට ගිහිල්ලා උපදෙස් ගන්න ඕනේ. ડોක්ටර් තමයි කියන්නේ වයස කීයද පුතේ? 8යිද? දෙන්න පැනඩෝල් එකක්. එකක් දෙන්න. 18යිද? දෙකක් දෙන්න. 45යිද? පැනඩෝල් බොනවද? ඔව් හැමදාම බොනවා. දෙකක් බිව්වට හරියන්නේ උන බයින්නේ. දෙන්න මට 4ක්. පැය 8න් 8ට දෙන්න. 6න් 6ට දෙන්න. පැය 12න් 12ට දෙන්න. උදේට රාත්‍රියට විතරක් දෙන්න. අමාරු වුණොත් විතරක් දෙකක් ගන්න. 8න් 8ට ගන්න නැහැ. අමාරු වුණොත් විතරක් ගන්න නැත්නම් ගන්න නැහැ. ඒක ડોක්ටර් කියන්න ඕනේ. ડોක්ටර්නේ දන්නේ ඒක. අපි දන්නේ මොනවද? ඒක ડોක්ටර් ළඟට ගිහිල්ලා තමයි ගන්න ඕනේ. පැනඩෝල් කඩේ තියෙනවා. භාවනා YouTube වල තියෙනවා. ඔය වඩන ක්‍රමේ YouTube වල නැහනේ. ඒක තියෙන ගුරුවරයා ළඟ. ඒතර ડોක්ටර් ළඟට යන්න ඕනේ. channel center එකට ගිහලා ડોක්ටර් මේක කොහොමද බොන්නේ? ඒක ડોක්ටර් කියනවා මේකද මේම බොන්න එපා. මේකට කැමරට කලින් ගන්න. ඇයි ડોක්ටර් කැමරට පස්සේ ගන්න පුළුවන් නමුත් ඔයා ගන්න ඕනේ කැමරට කලින්. ડોක්ටර්නේ කියන්නේ. ඒතර කැමරට කලින් ගන්න ඕනේ. මාසෙකට පස්සේ එහෙනම් දැන් කැම කාලා පැයකට පස්සේ ගන්න කියනවා. ඇයි ડોක්ටර්? කැම කාලා පැයකට පස්සේ ගන්නකො. පස්සේ නෑ. ඒක බොන්න ඕන ක්‍රමය දන්නේ ડોක්ටර්. එයා තමයි තීරණය කරන්නේ. ඒ නිසා වඩන ක්‍රමේ
භෞතිකව ඇවිල්ලා සියලු දේවල් අත්හැරලා ගුරුවරයෙක් ළඟට ගිහිල්ලා ඉඳලා පුරුදු වෙන්න ඕනේ. හැබැයි උස්ම රැල්ලේ වටිනාකම ඒකේ තියෙන විද්‍යාවල් ඒ දැනුම දේශනා කරවට වරදක් නෑ. එතකොට ඒගොල්ලන්ට අවශ්‍යතාවය ඇති වෙන්නේ. මිනිසත් භවයේ වටිනාකමේ පල නෙලන්න හිතෙන්නේ. ඒ මාර්ගේ යන්න ඕනේ කියලා හිතෙන්නේ. ඒකේ අවශ්‍යතාවය ඇති වෙන්න එපා. සියලු දේවල් දුකයි නම්, අනිත්‍යයි නම්, අනාත්මයි නම් මොකවත් පවතින්නේ නැහැ කියලා තේරෙනවා. නිදහස් වෙන්න මොනවාරි ක්‍රමයක් අවබෝධ කරගන්න හිතෙන්නේ. ඒ දැනුම ලැබුණොත් නේද? ඒ දැනුම දේශනා කරන්න වරදක් නැහැ. කෙනෙකුට යමක් නොලැබෙන්නේ එයා තාම ඒකට සුදුසුකම් ලැබලා නැති නිසා. ක්වොලිෆයිඩ් නෑ. කෙනෙක් මට හිතවත් නෑ. එයා හිතවත් නෑ නෙමෙයි. එයා මගෙත් එක්ක ගැටෙනව නෙමෙයි. එයා හිතවත් වෙන්න තරම් මම සුදුසුකම් ලැබලා නෑ. එයා මට එයාගේ පණ දෙන්න මම තාම සුදුසු වෙලා නෑ. මං වෙනුවෙන් එයාගේ ජීවිතය කැප කරන්න මම සුදුසු වෙලා නෑ. අම්මා තාත්තා ඔක්කොම අත්හැරලා මං වෙනුවෙන් ජීවත් වෙන්න මම තාම සුදුසු වෙලා නැහැ. හැබැයි ගෞතම බුදුහාමුදුරු සුදුසු වුණානේ. දැන් අපි ඔක්කොම අපි අම්මා තාත්තා ඔක්කොම අත්හැරලා බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ජීවත් වෙනවා. බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ජීවත් වෙනවානේ. එහෙනම් අම්මා තාත්තා ගෙවල් දොරවල් රකී රසා ඔක්කොම අත්හැරලා අපේ ජීවිතේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ජීවත් වෙන්න බුදුරජාණන් වහන්සේ සුදුසුකම් ලැබලා සම්මා සම්බුද්ධත්වයෙන් උන්වහන්සේට සුදුසුකම දීලා විශ්වේ. ළඟ ඉන්න සංඝයා මයිත් එක්ක කතා කරන්නේ. කතා කරන්න මම සුදුසුකම් ලබලා නැහැ. උන්වහන්සේගේ මිතුරෙක් වෙන්න මම සුදුසුකම් ලබලා නැහැ. උන්වහන්සේගේ සහෝදරත්වයේ සෙනෙහස ලබන්න මම සුදුසුකම් ලබලා නැහැ. අසද්දෘස මහා දහණය ලබන්න සුදුසුකම් ලබලා නැහැ. මොකද සුදුසුකම් බුද්ධත්වය. මම භාවනා යෝගියෙක් අවුරුදු 25ක් විදර්ශනා භාවනා යෝගියෙක්. ඇයි මට අසද්දෘස මහා දාහනයක් දෙන්නේ නැත්තේ? දෙන්නේ සුදුසුකම් නැහැ. ඒක ලබන්න බුද්ධත්වය උනේ. ඒක දිනුනම තමයි දෙන්නේ. සුදුසුකම් නැහැ. ඒ චක්‍ර භාවනා කියලා දෙන්නේ නැත්තේ. චක්‍ර භාවනා වඩන්න ක්වොලිටියක් තියෙනවා. සමගියෙන් ඉන්න ඕනේ, සාමයෙන් ඉන්න ඕනේ, යටාත්පාත් වෙන්න ඕනේ, නියතමානී වෙන්න ඕනේ, අවංක වෙන්න ඕනේ, සත්‍යවාදී වෙන්න ඕනේ, ලද දෙයින් සනසෙන්න ඕනේ, සෑයීමටපත් වෙන්න ඕනේ, කීකරු වෙන්න ඕනේ, අවංක වෙන්න ඕනේ, ඕනම දෙයකට තමන්ව කැප කරන්න, පරිත්‍යාග කරන්න දක්ෂ වෙන්න ඕනේ. ඒ සුදුසුකම් මොකවත් නැතුව මේක වැඩුවොත් අතුරු ප්‍රතිඵල වලට කවුද වග කියන්නේ? ඒක වැඩෙන්නේ නැහනේ. අවුරුද්ද දෙකක් පුරුදු කළේ පස්සේ දොස් කියනවා. බොරුවට කමටන් දෙනවා මොකවත් නැහැ නේ කියලා. මොකවත් නැහැ තමයි. ඒකට අදාළ සුදුසුකම් තියෙන්න එපාය. ආත්ම දෘෂ්ටිය ගැලවෙන්න ආත්ම දෘෂ්ටිය නඩත්තු වෙන්නේ කෙලෙස් වලින් නම් කෙලෙස් ටික ඉස්සලා යටපත් වෙන්න එපාය. මාන්නේ පොත කියවද වහන්සේ? 200ක් තියෙනව නේද? ඒ 200ම යටපත් වෙන්න එපාය. ගැලවෙන්න එපාය. ඒ 200 නිකන් කිව්වද මම? කටපාඩම් කරලාද කිව්වේ? නෑ නේද? එහෙනම් ඒවා තිබිලාද ලේවල? එහෙනම් මේ වගේ 200 ආකාරයකට මාන්නේ නඩත් වෙන්න පුළුවන් කියන එක ගුරුවරයා දැනගෙන ඉඳලානේ. ගවේෂණය කළා නේවා. යටපත් කළා නේවා. එහෙනම් චක්‍ර ටික කැරකෙනවා තමයි. ඒවා අවදි වෙනවා තමයි. දැනුම අවබෝධය බවට පත් වෙනවා, අවබෝධය ප්‍රත්‍යක්ෂ වෙනවා. ප්‍රත්‍යක්ෂ ඒක බවට පත් කරනවාමයි. විශ්ව විසින් ඒ තීරණය ගන්නවා. මෙයා ඒ කියන තැනට යන්න ඕනේ කියලා. මෙයාට ඒ අවබෝධය දෙන්න ඕනේ කියන තැනට එනවා විශ්වය. සුදුසුකම් ලැබලා. ඒ ලෙවල් පන්තියට ගියාම ආව එළවුවා කට්ටිය. ඇයි? ඕ ලෙවල් කළා නැහනේ. සුදුසු නැහැ. ඕ ලෙවල් කළා තිබුණොත් ඊළඟට ඒ ලෙවල් කොහොමද ගන්නවා? එයා යන්න ඕනේ අඬගාලා ගන්නවා. මොකද එළියේ ඉන්නේ. ඇතුළට පන්තිට ගන්නවා අඬගාලා ගන්නවා. 8 වසර ළමයා එළවල් පන්තිට ගන්න නැහැ. සුදුසු නැහැ. සුදුසුකම් ලැබලා නැහැ. එයා 8 වසර. එයා ඒ සුදුසුකම් දෙන්න ඕනේ. මේ ටික පැහැදිලිද පුතේ? දරුවන් සර්